මේ පොළොස්, මේ පොළොක් මේ දෙන්න දෙන්නෙක් වුණාට මේ දෙන්නම ලංකාවේ ඕනම තැනක ඉතාම පහසුවෙන් වගා කරන්න පුළුවන්. ඉතින් ඔයා මීට කලින් අරිගට පේර පැල හිටවුවට ගස් ලොකුවට හැදුනද? ගෙඩි හැදුන් නැද්ද? එහෙම නැත්නම් හිටවපු පැල මැරිලා ගියාද? හැබැයි මේ පොළොක් අලිගට පේර පැල එහෙම වෙන්නේ නැහැ. ඉතාම සාර්ථකව වගා කරන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ පැල මිලදී ගන්න අවශ්‍ය නම් 077 92 893 කියන අංකයට WhatsApp message එකක් දාන්න පැලයක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට බිම ඉඳලා ගෙඩි කඩන්න පුළුවන් තායි පැණි වරක පැල අවශ්‍ය නම් ඒත් අපෙන් ලබා ගන්න පුළුවන් WhatsApp message එකක් දාන්න. මේ පොළොස්, මේ පොළොක් මේ දෙන්න දෙන්නෙක් වුණාට මේ දෙන්නම ලංකාවේ ඕනම තැනක ඉතාම පහසුවෙන් වගා කරන්න පුළුවන්. ඉතින් ඔයා මීට කලින් අරිගට පේර පැල හිටවුවට ගස් ලොකුවට හැදුනද? ගෙඩි හැදුන් නැද්ද? එහෙම නැත්නම් හිටවපු පැල මැරිලා ගියාද? හැබැයි මේ පොළොක් අලිගට පේර පැල එහෙම වෙන්නේ නැහැ. ඉතාම සාර්ථකව වගා කරන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ පැල මිලදී ගන්න අවශ්‍ය නම් 077 92 893 කියන අංකයට WhatsApp message එකක් දාන්න පැලයක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට බිම ඉඳලා ගෙඩි කඩන්න පුළුවන් තායි පැණි වරක පැල අවශ්‍ය නම් ඒත් අපෙන් ලබා ගන්න පුළුවන් WhatsApp message එකක් දාන්න.